එහෙනම් අපිට ඉතිරි වෙන්නේ එකම එක ක්‍රමයයි. ඒ ක්‍රමය තමයි අපි ඉස්සෙල්ලාම ඒ කාරණේ තේරුම් ගන්න ඕනේ මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න කලින්. ඊට පස්සේ අපිට ප්‍රශ්නෙට පිළිතුරු ලියමින් පටන් ගන්න පුළුවන්. 1993 පස්වෙනි ප්‍රශ්නේ B කොටස. ඔබට ප්‍රොපයින් නිදර්ශකයක් සපයා දී තිබේ. එතකොට ප්‍රොපයින් වායුවක් විදිහට පවතින්නේ. ප්‍රොපයින් පරිපූර්ණ වායුවක් ලෙස නොහැසිරෙන බව පරීක්ෂණාත්මකව පෙන්වන්නේ කෙසේදයි පැහැදිලි ලෙස විස්තර කරන්න. පදාර්ථයේ වායුමය අවස්ථාව මාස්ටර් ක්ලාස් එකේ 27 වෙනි පාඩමේදී අපි ඉගෙන ගත්තා යම්කිසි තාත්වික වායුවක් පරිපූර්ණ හැසිරුමෙන් අපගමනය වන බව සනාථ කරන ක්‍රම 4ක්. එතකොට මේ ක්‍රම 4 මේ වෙලාවේ යම්කිසි දරුවෙකුට මතක නැත්නම් වීඩියෝ එකේ ඉතිරි ටික බලන එක නතර කරලා සටහන් පොත පෙරලලා බලලා ඒ ක්‍රම 4 මතක් කරගෙන ඉන්න. එතකොට තාත්වික වායුවක් පරිපූර්ණ නොවන බව සනාථ කරන ක්‍රම 4 මතක් කරගත්තොත් පළවෙනි ක්‍රමය තමයි අදාළ තාත්වික වායුව බොයිල් නියමයට අනුකූලව නොහැසිරෙන බව පෙන්වීම. දෙවෙනි ක්‍රමය තමයි අදාළ තාත්වික වායුව භාවිත කරලා ඒ තාත්වික වායුවේ සම්පීඩිතතා සාධකය නිර්ණය කරලා සම්පීඩිතතා සාධකයේ සෑම විටම එක නොවන බව සනාථ කිරීම. ඊළඟ ක්‍රමය තමයි අදාළ තාත්වික වායුව භාවිතයට අරගෙන වායු මවුල එකක් සඳහා වායු නියතය ගණනය කරලා ලැබෙන අගය කෙල්විනයට මවුලයට ජූල් 8.14 වන සම්මත අගය නොවන බව තහවුරු කිරීම. අන්තිම ක්‍රමය තමයි අදාළ තාත්වික වායුව භාවිත කරලා සම්මත උෂ්ණත්ව පීඩනයේදී මෞලික පරිමාව තීරණය කරලා ඒ මෞලික පරිමාව සම්මත අගය වන මවුලයට ඝන ඩෙසිමීටර් 22.414ට සමාන නොවන බව තහවුරු කිරීම. ඒතර මෙන්න මේ ක්‍රම 4 අපිට ප්‍රයෝගී කරගන්න පුළුවන්. අපිට දීලා තියෙන මෙතනදී ප්‍රොපයින් වායුව පරිපූර්ණ නොවන බව සනාථ කිරීම සඳහා. එතකොට මේ මම කියපු ක්‍රම අතරින් සම්පීඩිතතා සාධකය නිර්ණය කිරීමටත් වායු මවුල එකක් සඳහා වායු නියතය නිර්ණය කිරීමටත් ඒ වගේම වායුවේ මෞලික පරිමාව නිර්ණය කිරීමටත් මෙන්න මේ ක්‍රම පාවිච්චි කරනවා නම් අනිවාර්යෙන් වායු මවුල ගන්න නිර්ණය කරගන්න ඕනේ. අපි කොහොමද අපොසු උසස් පෙළ මට්ටමේදී වායුවක ස්කන්ධය තීරණය කරන්නේ? අපි කරන්නේ වායුව සෑදෙන වියෝජන ප්‍රතික්‍රියාවක් තෝරගන්නවා. ඊට පස්සේ අදාළ ඝන සංයෝගයේ වියෝජනය කරලා පිටවන වායුව එකතු කරගන්නවා. එතකොට පිටවන වායුවේ ස්කන්ධයේ විදිහට අපි ගන්නේ සංයෝගයේ වියෝජනය වීමේදී සිදු ස්කන්ධයේ අඩුවීම. එතකොට වායු මවුල ගණන නිර්ණය කරන ක්‍රමයක් භාවිත කරලා තාත්වික වායුව පරිපූර්ණ නොවන බව තහවුරු කරන්න ගියොත් අපිට වායුවේ ස්කන්ධය මැනගන්න ඒ වායුව නිපද වෙන වියෝජන ප්‍රතික්‍රියාවක් අවශ්‍ය වෙනවා. එතකොට අපිට දැන් මෙතනදී කියනවා පැහැදිලිවම ප්‍රොපයින් නිදර්ශකයක් දීලා තියෙනවා. එතකොට ප්‍රොපයින් නිදර්ශකයක් දීලා තියෙනවා කියන එකේ තේරුම තමයි සාමාන්‍ය විද්‍යාගාරයකදී ඒ වායුවේ ස්කන්ධය මනින ක්‍රමයක් අපිට භාවිතයට ගත නොහැකි කියලා. එහෙනම් අපිට ඉතිරි වෙන්නේ එකම එක ක්‍රමයයි. ඒ ක්‍රමය තමයි බොයිල් නියමයට අනුව මේ වායුව නොහැසිරෙන බව තහවුරු කිරීම. අපි ඉස්සෙල්ලාම ඒ කාරණේ තේරුම් ගන්න ඕනේ මේ ප්‍රශ්නෙට පිළිතුරු ලියන්න කලින්. ඊට පස්සේ අපිට ප්‍රශ්නෙට පිළිතුරු ලියමින් පටන් ගන්න පුළුවන්. එතකොට බොයිල් නියමයේ යෙදෙන්නේ පරිපූර්ණ වායුවක නියත ස්කන්ධයක් සඳහා නියත උෂ්ණත්වයේදී. එතකොට අපි මෙතනදී කරන්නේ මොකද්ද? දීලා තියෙන ප්‍රොපයින් නිදර්ශකයෙන් කොටසක් අරගන්නවා. එතකොට ස්කන්ධේ නියතයි. ඒ කොටසම දිගටම පරීක්ෂණයට භාවිතයට ගන්නවා. උෂ්ණත්වයේ නියතව තියාගෙන පරිමාව වෙනස් කරලා පීඩනය මනිනවා. පිළිවෙම් පරීක්ෂණය කරන හැටි දී ඇති ප්‍රොපයින් නිදර්ශකයෙන් කොටසක්ගෙන එහි උෂ්ණත්වයේ නියතව තබාගෙන පරිමාව වෙනස් කරමින් පීඩනය මැන ගැනීම. ලැබෙන දත්ත අපිට පුළුවන් මේ විදිහට වගුගත කරගන්න. අපි මේ වගුව අඳිමු. පීඩනය සහ පරිමාව වගුගත කරගන්න පුළුවන්. ඉන්පසු එක් එක් අවස්ථාව සඳහා PV ගුණිතය ගණනය කිරීම. පීඩන පරිමා ගුණිතය ගණනය කරනවා එක් එක් අවස්ථාව සඳහා. අපි ඉගෙනගෙන තියෙනවා පරිපූර්ණ වායුවක් බොයිල් නියමයට අනුකූලව හැසිරෙනවා. එතකොට PV ගුණිතය නියතයි. නියත වායු ස්කන්ධයක උෂ්ණත්වයේ නියත අවස්ථාවේදී. එතකොට මේ වෙලාවේදී PV ගුණිතය නියත
වෙන්නේ නැත්නම් ඒකෙන් අපිට පැහැදිලි මේ වායුව, ඒ කියන්නේ ප්‍රොපයින් වායුව පරිපූර්ණ වායුවක් ලෙස හැසිරෙන්නේ නැහැ කියලා. නියත ප්‍රොපයින් වායු ස්කන්ධයේ උෂ්ණත්වයේ නියත විට PV ගුණිතේ නියත නොවීමෙන් ප්‍රොපයින් වායුව පරිපූර්ණ වායුවක් ලෙස නොහැසිරෙන බව සනාත වේ. එතකොට ඒ විදිහට අපිට පුළුවන් ප්‍රොපයින් වායුව සාමාන්‍ය විද්‍යාගාරයකදී පරිපූර්ණ ලෙස නොහැසිරෙන බව සනාත කරන්න. එතකොට වායුවක් පරිපූර්ණ නොවන බව සනාත කරන්න අපි ක්‍රම 4ක් ඉගෙනගෙන තිබුණාට ඒ ක්‍රම 4ෙන් මේ වෙලාවේ යොදා ගන්න පුළුවන් මේ ක්‍රමය විතරයි. ඒකට හේතුව අනෙක් ක්‍රම යොදා ගන්න නම් ප්‍රොපයින් වායුවේ ස්කන්ධය නිර්ණය කළ යුතු වෙනවා. එතකොට ස්කන්ධය නිර්ණය කරන්න අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ වියෝජන ප්‍රතික්‍රියාවක් සිදු කරලා ඒ වියෝජන ප්‍රතික්‍රියාවෙන් පිටවන වායුව එකතු කරගෙන අදාළ ඝනයේ ස්කන්ධයේ අඩුවීම එකතු වායු ස්කන්ධයට සමානයි කියලා සැලකීම. ඒ අනුව තමයි වායු ස්කන්ධය නිර්ණය කරන්නේ. එතකොට ඒ ක්‍රමය මෙතෙන් යොදා ගන්න බැරි නිසා අපිට ප්‍රොපයින් වායුව පරිපූර්ණ නොවන බව තහවුරු කිරීම සඳහා යොදාගත හැකි එකම ක්‍රමය මේ ක්‍රමය බොයිල් නියමයට අනුකූලව නොහැසිරෙන බව සනාත කිරීම. එතකොට ඊට ගැලපෙන විදිහට අපි පිළිතුර සකස් කරලා ලියන්න ඕනේ. එතකොට මේ පැහැදිලි කිරීමෙන් දුවල පුතාලට වායුවක් පරිපූර්ණ නොවන බව තහවුරු කිරීම සම්බන්ධයෙන් අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මේ විදිහටම තවත් පසුගිය විභාග ප්‍රශ්නයක පිළිතුරු විවරණයකින් අපි මුණ ගැසෙමු.